සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා අස්වැසුම් ප්‍රතිලාභී ඔයාලා හැම දෙනෙක්වම. ඉතින් ඔන්න අදත් ඔන්න ඔයාලට වැදගත් වෙන අලුත් තොරතුරක්. ඒ කියන්නේ මෙන්න මේක සුබ ආරංචියක් හැමෝටම. ඉතින් මේක ගොඩක්ම වටින්නේ පළවෙනි අදියරේ කට්ටියට. ඉතින් දෙවෙනි අදියරේ කට්ටියටත් සුබම සුබ ආරංචියක් මම මේ වීඩියෝ එකේ අන්තිමේටම කියනවා. ඉතින් ඒ හින්දා වීඩියෝ එක චුට්ටක්වත් අරින්න නැතුව බලන්න. ඉතින් මතක් කරනවා අපේ චැනල් එකට අලුත් කෙනෙක් නම් ඔයා මේ වීඩියෝ එක බලන්නේ පළවෙනි වතාවට නම් ඔයා පළවෙනි අදියරේ කෙනෙක් වෙන්න පුළුවන්, දෙවන අදියරේ කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මේ ඕනම කෙනෙක් වෙන්න පුළුවන් ඔයාට පුළුවන් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නාලිකාවත් එක්ක එකතු වෙන්න. ඉතින් මේ වීඩියෝ එකට පල්ලෙහා තියෙනවා රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එකක් කියලා සුදු පාට හරි. ඉතින් ඒක ක්ලික් කරලා ඔයාට පුළුවන් එහා පැත්තෙන් මතුවෙන බෙල් අයිකන් එක ක්ලික් කරලා අපේ චැනල් එකත් එක්ක එකතු වෙන්න. මොකද කියනවා නම් අස්වැසුම සම්බන්ධයෙන් සහ මෙන්න මෙතන රජයේ දීමනා සම්බන්ධයෙන් සහ මෙන්න මේ විදිහට අස්වැසුම මුදල් සම්බන්ධයෙන් නිවැරදි තොරතුරු අපි ගෙනල්ලා තිනවා. ඉතින් ඉස්සරහටත් නිවැරදි තොරතුරු ගෙනන්න බලාපොරොත්තු වෙලා ඉන්නවා. ඉතින් ඒ හින්දා අනිවාර්යෙන්ම ඔයා අස්වැසුම ප්‍රතිලාභී කෙනෙක් නම් චැනල් එකත් එක්ක එකතු වෙන්න අනිවාර්යෙන්ම. ඉතින් ඔන්න මෙන්න මේ දවස්වල ගොඩක් දෙනෙක් කතා කරන්නේ අස්වැසුම ඔක්තෝබර් මාසයේ මුදල් අපේ බැංකු ගිණුම් වලට ගන්න පුළුවන් වෙන්නේ කවද්ද කියලා. ඉතින් මෙන්න මේ විදිහට ඔක්තෝබර් මාසයේ 7 වෙනිදා තමා සිස්ටම් එකට මුදල් අප්ඩේට් කරලා තිබ්බේ. ඉතින් ඊට පස්සේ බලන් හිටිය කට්ටිය මුදල් වැටෙන්නේ කවද්ද කියලා. ඉතින් මම තොරතුරු අරන් ආවා මගේ අනිත් චැනල් එකේ. ඉතින් ඒ චැනල් එකට එකතු වෙලා ඉන්න කට්ටිය වගේ මගේ ටෙලිග්‍රෑම් ගෲප් එකේ ඉන්න කට්ටිය දන්නවා හරි තොරතුරු මං අරන් එනවා කියලා. ඉතින් මෙන්න මේ විදිහට ඔක්තෝබර් මාසේ 7 වෙනිදා ඔක්තෝබර් මාසේ සිස්ටම් එකට වැටුණු මුදල් අපිට ගන්න පුළුවන් වෙනවා. ඉතින් මං කලින් තොරතුරු අරන් ආවා මුදල් ලැබෙන්නේ කවදද කියලා. ඉතින් මෙන්න මේ විදිහටත් දැන් බැංකු වලට බැංකුගත වෙලා ඉවරයි මුදල්. ඉතින් ගොඩක් කට්ටියගේ මෙන්න මේ විදිහට මැසේජ් ඇලර්ට් සේවාව සක්‍රිය කරලා තියෙන කට්ටිය. ඒ කියන්නේ ඔයාලා දන්නේ නැති බැංකුවට මුදල් බැර කරොත් හෝ බැංකුවේ මුදල් ගියොත් එහෙම මැසේජ් එකක් එන විදිහට අපේ ෆෝන් එකේ ළඟ තියෙන ෆෝන් එකට මැසේජ් එකක් එන විදිහට හදාගත්තු කට්ටිය ඉන්නවා. ඉතින් ඒ කට්ටියට ගොඩක් කට්ටියට දැන් අපේ ටෙලිග්‍රෑම් ගෲප් එකේ කට්ටියට BOC බැංකුව එකට මෙන්න මේ විදිහට මැසේජ් ඇලර්ට් ඇවිල්ලා තිබ්බා බැංකු වලට මුදල් බැර වෙලා තියෙනවා කියලා. ඉතින් මේක ගොඩක් කට්ටියට ඇවිල්ලා තිබ්බේ පළවෙනි අදියරේ කට්ටියට. ඉතින් ඒ වගේම මතක් කරනවා දෙවන අදියරේ කට්ටියටත් මෙන්න මේ මාසෙ ඉවර වෙන්න කලින් ඔයාලගේ බැංකු ගිණුම් වලට මුදල් බැර කරනවා කියලා අපිට දැන් ලැබිලා තියෙන තොරතුරු අනුව කියන්න පුළුවන්. ඉතින් මතක් කරනවා සිස්ටම් එකේ ඔයාලා ගිහිල්ලා බලන්න එපා. සිස්ටම් එකේ කිසිම අප්ඩේට් එකක් පෙන්වන්නේ නෑ. මුදල් මෙන්න මේ ගාණක් වැටෙන්න තියෙනවා, මේ ගාණක් ලැබෙනවා කියලා. ඉතින් සිස්ටම් එකත් මේ මාසේ අන්තිමේටම අප්ඩේට් කරා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් අර අඩුපාඩු මුදල්, ඒ කියන්නේ මුදල් අඩුවෙන් ලැබුණ කට්ටියට සහ මෙන්න මේ විදිහට දිගටම මුදල් කොපමණ සංඛ්‍යාවක් ලැබෙනවද කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් පළවෙනි අදියරේ කට්ටියගේ BOC බැංකුවට මැසේජ් ඇලර්ට් එකක් ඇවිල්ලා තියෙන එකටම BOC bank එකට තමයි ඉතින් ගොඩක් කට්ටියට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් අද ඉඳලා ගිණුමෙන් මුදල් ලබා ගන්න. ඉතින් මතක් කරනවා මුදල් ලැබුණේ කට්ටිය සහ මුදල් කීයක් ලැබුණාද කියලා අනිවාර්යයෙන්ම ඔයාලගේ බැංකුවත් එක්ක පල්ලෙහාන් කමෙන්ට් කරගෙන යන්න. ඉතින් අලුත් තොරතුරක් දැනගත්තු සැනින් ඔයාලව දැනුවත් කරන්නම්. ඉතින් අපේ චැනල් එකත් එක්ක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. එහෙනම් අපි තවත් තොරතුරකින් හමු වෙනතුරු ඔයගොල්ලන්ට සුබම සුබ දවසක්.